Hi, welcome back to our YouTube channel. It's me, Duvari, and this is ආයුෂ් ඉතින් අද අපිට ගමන් ගොඩක් යන්න තියෙනවා. ඉතින් මේ අපි යන්නේ බස් එකේ. මොකද දැන් මේ දවස්වල මේ බස් ට්‍රෙන්ඩ් එකකුත් තියෙනවානේ. බසස් ගැන තමයි හැමෝම කතා කරන්නේ. ඉතින් මේ අපි යන්නේ බස් එකේ. ඉතින් ඔයාලට පෙන්නනවා මේ කොහොමද ට්‍රාන්ස්පෝර්ටේෂන් සිස්ටම් එක, බස් කොහොමද. ඉතින් ඒත් ගැන ඔක්කොම විස්තර මෙයා කියයි. ඉතින් අපි එහෙනම් යමු. මෙන්න එනවා අපේ දම්රජිට. මේවා තමයි ඉතින් ස්වීඩන් වල තියෙන බස්. ඉතින් බස් වර්ග 4ක් විතර තියෙනවා. කොළ පාට බස් එක නම් යන්නේ සිටි ඒරියා එකට විතරයි. තව කහ පාට බස් එකක් තියෙනවා. ඒ කියන්නේ රීජනල් ඒරියාස් වල. සුදු පාට බස් එකක් තියෙනවා. ඒ කියන්නේ එයාපෝට් වලට. තව ෆ්ලෙක්සි බස් කියලා එකකුත් තියෙනවා. ඒ කියන්නේ යුරෝප් රටවල් අතරේ. ඒ කියන්නේ ස්වීඩන් ඉඳන් ඩෙන්මාර්ක්, ස්වීඩන් ඉඳන් නෙදර්ලන්ඩ්, ස්වීඩන් ඉඳන් ජර්මනි වගේ රටවල් වලට. ඉතින් ස්වීඩන් කියන්නේ එන්වයරන්මන්ට් එක ගැන ගොඩක්ම හිතන රටක්. මේ සේරම පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වලට යූස් කරන්නේ ඉලෙක්ට්‍රික් බස් කෝච්චි තමයි. මේ කොළපාට බස් එක මේක AC කරපු ඉලෙක්ට්‍රික් බෙන්ස් එකක්. ඒ වගේ මේක එයා මැටික් සස්පෙන්ෂන් තියෙනවා. බස් වලට බලා ගන්න පුළුවන් බස් එක එන ටයිම් එක. අපි දෙන්න නම් මුල් දවස්වල ගියම් බස් එකේ. ඉතින් අපිට නම් තාම මේ වෙනකන් එක විනාඩියක්වත් පහු වෙලා බස් එකක් ඇවිත් නැහැ. ටයිම් එක නම් ටයිම් එකටම එනවා. කෝච්චිත් එහෙම. වීල් චෙයාර්ස් වලින් එන අයටයි බේබීස් වල සරන් එන අයටයි නගින්න පුළුවන් විදිහට තමයි මෙහි බස් තියෙන්නේ. මං කිව්වා වගේ එයා සස්පෙන්ෂන් තියෙන නිසා බස් එක නගින්න පුළුවන් විදිහට තමයි බස් එක පාත් කරන්න පුළුවන්. ඉතින් මිනිස්සු කොච්චර හිටියත් බස් එක ආවහම නගින්න පොලිමට නැග්ග ගමන් බස් එක ස්කෑන් එකට අපි ගත්ත ටිකට් එක ස්කෑන් කරන්න ඕනේ. ඉතින් දිග බස් වල ඩෝස් 3ක් වගේ තියෙනවා. මේ ඩෝස් 3ෙම ස්කෑනර්ස් හයි කරලා තියෙනවා. ඉතින් ඩ්‍රයිවර්ට වෙන්නේ මිනිස්සු ටිකට් ගන්නවද ස්කෑන් කරනවද කියලා. ඉතින් ඕනේ තරම් මිනිස්සුන්ට හොරෙන් නගින්නත් පුළුවන්, ස්කෑන් නොකර ඉන්නත් පුළුවන්. ඉතින් මම කවදාවත් දැකලා නැහැ ස්කෑන් නොකර ඉඳ ගන්න මිනිස්සු. ඉතින් මෙහි ගවර්න්මන්ට් එකේ මාර විදියට ට්‍රස්ට් කරනවා මිනිස්සුන්ව. ඒ වගේ තමයි අපි ඉස්සරහට ගිහින්නම් shopping කරන තැන්වලත් අපිම තමයි ස්කෑන් කරලා අපේ කාඩ් එකෙන් පේමන්ට් එක කරන්නේ. මේ හැම බස් එකකම ඉස්සරහා තියෙන ආබාධිත අයටයි පොඩි ළමයි අරන් එන අයටයි. මිනිස්සු නැකලා ඉඳ ගන්නකම මේ බස් එක අද්දන්නේ නැහැ. ඒ වගේම බහිදිත් මිනිස්සු බහැලා ඉවරනකම බස් එක නවත්තලා තියෙනවා. ඉතින් මම කියන්නේ මේ වගේ සිස්ටම් එකක් ලංකාවෙත් හදන්න බැරි කමක් නැහැ. සේරටම කලින් මිනිස්සු හැදිලා ඉන්න ඕනේ. මම දැක්කා මේ ළඟදී නිවුස් වලට යනවා. පාරේ මිනිස්සු බස් වලට බැන බැන. ඉතින් හයියෙන් යනවා වැඩි කියනවා, සද්ද වැඩි කියනවා. ඒත් ඔය බයින මිනිස්සුම තමයි උදේට වැටට යන්න අදිසුණු ගමන් දුර බස් වල නගින්නේ. සීට් කැත කරනවා, බස් එකේ නගින්න පොර ගන්නවා, ටිකට් ගන්නේ නැතුව හොරින් යන්න හදනවා, ගෑනු අයට කරදර කරනවා, පාරට කියලා ගහනවා. සීට් එකෙන් 4 3ක විතර ඉඳ ගන්නවා. ඉතින් වෙන මිනිස්සුන්ට ඉඳ ගන්න දෙන්නෙත් නැහැ. ප්‍රෙග්නන්ට් අයට, වයසක අයට සීට් දෙන්නේ නැහැ. ඉතින් මේ සේරම වැරදි කර කර ආණ්ඩුවටයි බස් වලටයි ලංකාවේ මිනිස්සු බයිනවා. ලංකාවේ බස් ඩ්‍රයිවර්ස්වත් ලොකු වැරදි ටිකක් කරනවා. ටිකට් දෙන්නේ නැහැ, ඉතුරු සල්ලි දෙන්නේ නැහැ, හයියෙන් සින්දු දානවා, සෙනඟ කට කපල පුරවනවා, වෙලාවට යන්නේ නැහැ, නැත්තම් හයියෙන් යනවා. බස් වලට පැය ගණන් ඉන්නවා, නැත්තම් සමහර බස් වලට නවත්තන්නේ නැහැ. රෑ 7න් 8න් පස්සේ බස් නැහැ ගෙවල් වල යන්න. මේ තියෙන්නේ අර කහපාට බස් එක රීජනල් බස් එක මං කිව්වේ කලින්. ඒක තමයි මේ. ඉතින් ස්වීඩන් වල බස් මාරම කම්ෆර්ටබල් සීට් තියෙනවා. හොඳට හේතු වෙලා යන්න පුළුවන්, සනීපෙට පුළුවන්. හෙඩ් රෙස්ට් එකක් තියෙනවා, කුෂන් සීට් තියෙන. ඉතින් මේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් එක පැය 24ම තියෙනවා. බස් වල සෙනග හිටියත් නැතත් අනිවාර්යෙන් ෆයිනල් ඩෙස්ටිනේෂන් එකට යනකම්ම යන්න ඕනේ. බස් එකට නගින්න පුළුවන් මිනිස්සු ලිමිට් එකක් තියෙනවා. ඉතින් එතන එහාට නගන්නේ නැහැ ඩ්‍රයිවර්. ඉතින් කැමති වුණත් නැති වුණත් මිනිසුන්ට ඊළඟ බස් එකට එනකන් ඉන්න වෙනවා. මේ හැම රූට් එකකටම විනාඩි කිහිපයකට සැරයක්ම අනිවාර්යෙන් බස් එකක් තියෙන නිසා ලොකුවට වොරි වෙන්න දෙයක් නැහැ. හැබැයි ඉතින් ලංකාවේ නම් ඉන්දියා අශෝක් ලේලන්ඩ් වලින් කියන ලොරි චැසිය මෙහි බස් පොඩි එකට කන්වර්ට් කරලා ලංකා අශෝක් ලේලන්ඩ් විදියට පාරට දානවා. මේවා ඉතින් කිසිම කම්ෆර්ටබල් ගතියක් නැහැ. මේ ස්වීඩන් වල ස්කේන් ට්‍රැෆිකන් එකෙන් තමයි බස් කෝච්චි සේරම කන්ට්‍රෝල් කරන්නේ. ඕන මිනිස්සෙක්ට ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් විදියට මේගොල්ලෝ ඇප් එක ඩිසයින් කරලා තියෙනවා. පොඩි ළමයෙක් වයසක මිනිසෙක්ට උනත් තේරෙනවා. එච්චරටම සිම්පල් ඇප් එකක් මේක. ඉතින් ෆෝන් එක නැති එක්කෙනෙක්ට ගොඩක් බස් වලට ස්කේන් ට්‍රැෆිකන් එකෙන් හයි කරපු ටිකට් මැෂින් තියෙනවා. මේවට පේමන්ට් එක කරලා ටිකට් එක ගන්න පුළුවන්. දැන් ඉතින් ඕගොල්ලෝ හිතයි ලංකාවේ වයසක ආච්චිලා සීයලා පොඩි ළමයි
ෆෝන් නැති අකුරු දන්නේ නැති අයට කොහොමද කියලා. ඉතින් ස්වීඩන් වල ඒ වගේ අයට වෙනම ස්කෑන් ට්‍රැෆිකන් එකකින් කරන ඔෆිස් තියෙනවා. ඒකකින් මාස්කට ගානක් ගෙවලා කාඩ් එකක් ගන්න පුළුවන්. ඉතින් ටිකට් වර්ග කීපයක්ම තියෙනවා 1 hour ටිකට් 24 hours ටිකට්. ඒ වගේ ගොඩක් රේන්ජස් වලට ටිකට්ස් තියෙනවා. ඉතින් මේ හැම ටිකට් එකක්ම පොඩි ගානක් වෙන්නේ මේ සල්ලි වලින් බැලුවොත්. ඒ නිසා මේ කාර් යූස් කරන කට්ටියත් ඉතින් ට්‍රේන් ස්ටේෂන් ළඟ බස් ස්ටේෂන් ළඟ ඒගොල්ලන්ගේ කාර් නවත්තලා බස් එකේ ට්‍රේන් එකේ තමයි වැඩට යන්නේ ඉන්නේ. ඉතින් ලංකාවේ ගවර්න්මන්ට් එකටත් පුළුවන් මේ වගේ මොඩිෆිකේෂන් වලට ફોකස් නොකර හොඳ ජපන් හරි යුරෝප් හරි බස් එකක් ගෙනල්ලා ඉතින් මොකද දැන් ඉන්දියාවෙන් ගේන මේ සෙන්සර් බස් වලටත් කෝටියට වඩා අපි වියදම් කරලා මිනිස්සු ගේන්නේ බස්. ඉතින් එහෙම නොකර හොඳ AC කරපු ජපන් හරි යුරෝප් හරි බස් එකක් ගෙනල්ලා ඔය පරණ දුවන බස් වලට මොනවා හරි වැඩපිළිවෙලක් ගේන්න පුළුවන් නම් කාර් වල වැඩට යන මිනිස්සුත් නිකම්ම බස් වල ට්‍රේන් වල යන්න පුරුදු වෙනවා. ඉතින් මේ වගේ ඇප් එකක් හදලා බස් හෝල්ඩ් එකකින් ඒකට හරියටම ටයිම් එක ෆික්ස් කරලා ට්‍රේන් එකයි බස් ටිකයි ඩෙවලොප් කරලා ඇප් එකකට දාලා ෂෙඩියුල් කරලා සේරම ඉන් ඩීටේල් සිස්ටම් එකට ඉන්ක්ලූඩ් කරලා බස් වල ට්‍රේන් වල ඩිස්ප්ලේ වල යන හෝල්ට් එක කොච්චර වෙලාවකින් යනවද පබ්ලික් නම් පබ්ලික් ප්‍රයිවට් නම් නැත්නම් මේ දෙකටම ට්‍රාන්ස්පෝර්ට් සිස්ටම් එකට අවසර දීලා ඩ්‍රයිවර්ටයි ගෝලයටයි බස් අයිතිකාරයට ආදායමක් කෙන විදිහට සිස්ටම් එකක් හදලා පැය 24ම දුවන්න හැදුවොත් අර කිව්වා වගේ ප්‍රයිවට් ට්‍රාන්ස්පෝර්ට් යූස් කරන ගොඩක් අය පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වලට කන්වර්ට් වෙයි. ඉතින් ඒකෙන් පරිසර හානිය අඩුම වෙලා ට්‍රැෆික් උත් ටිකම අඩු වෙලා යයි. ස්වීඩන් වල ස්කෑනියා ට්‍රක් ඔකොල්ලෝ යුරෝ ට්‍රක් සිමියුලේටර් එහෙම ප්ලේ කරලා තියෙනවා නම් දන්නවා මේ ඒ වගේ ඇත්තටම මෙහෙත් මාරම විදිහට ලස්සන මොඩිෆයි කරලා තියෙනවා. ඔය දැන් යන්නේත් ඒ වගේ එකක්. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම්. අපේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ඔයාලගේ අයිඩියාස් අපිත් එක්ක ෂෙයා කරගන්න. අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙමු.